दुई पुते दलाई ता मादरेन दौरेन बिगन धनमाई पुंचलागे नुटी तक्षिलावट इन दुई पुते पुता दुईनी पंती ने गुता लागे धातु इन पाड़ में अपने में सारा चक्रन ने वाओ मु इत वाओ मु दुई पुते ताला धन्यवा तालागे इधर मदयाम एम रैसी करना केला तीन पड़क कपना के बाद पुता टाम्मा आता हमें नियतर अन्न कैम को हिंदी गेने केला लगे हम समाल टे लागे इधर कुंची जुड़े कटुआ की तन योत पत साल साल दिए ने पुलुआं इन्दु एक दे आपी बालमु मैं अंदर की में अंदर केला इधा निवार दोसा बादा आरा कारकत मनुष्य इधर लिया मनुष्य किधर है मुम यालुन आदरिन निकलता कता भाकला मदनीम दवालुना उता यालु एक इन्न क्या मकान राधा आरा आरक यमु यमु क्या मकान हम दिलाम हस्सोदा गत्ता क्या मकान वाडिउना अम्मा हमोटम बदबिदुआ इनपुताल ट पेन रहती मेरे लिए ट किधर आपु अमुतांत क्या मदेनुआ जो अगर मुपुताल दोरक तो लग किधर आपु अमुतांत समाज के क्या मुझे इधर न रहती जो अगर मर दीपन संघय पातले समाज ट इन दो ये पुते बलान ने इकट्ठे बोल तो तुरंत क्या मकान अवस्था बोले साम बोले हरिम असाई नंदे उन्होंने आदमी कुल आधा ऐवा इन दालत दो ऐसा मार बिटे में कुल कान वाके में मेलुं जाती कान मत दक्कन वाली वाके में कुड़ाक लमा इन्हों वाके अन्न कहमती आये तीन दो ये पुते दाला में कुत्ते में क्या मकान वाड़ा में वाके कुल जाती अपने पास रिंग आगत वासल से नहीं क्या मजाती कुल जाती मध्यम कान उद्वेन वाके मुदी तक अंधेरा पासल से नहीं थी उन्होंने आशा नहीं थी पुताले गिवाते हटा गाने ऐलो लुवाक मध्य में पुताले के आहारे टेकर कर गाने हम तक कर गाने पा मगे पुताले के आवश्य वारने सेपे बाले वगे में प्रार्थना बात लेने पाव मतलब कराने पा आपे अतीत मुद्दों में वगे कोल जाती है वह तीन बलान पुते में कोल खाला मुद किया निकला पाद किया ने में मुकुल ने कुम मुकुलवान सांबोले माँ तमाई क्या है इतनी बलन मैं आमिक सांबोले काला नहीं है इतने दुई कुते उत्साह करने नितर मैं क्या कान में कुल जाती मैं धन्ना पुताल की तात की तरफ क्लियर करना मैं पुताल बोला हरिया कम थी कान मुझ अपे एस्पेंड अपे कोंडे लासन ने दिख रहे अवेन पुते मैं कुल जाती विटमिन जाती अपे टावाशे ना ये वो कितने ना विटमिन कान जलावना अपे शरीर टे गुमहत करने का प्रकार है ना ये वाके में बलान पुते हरे में मेहर जा सकते हैं ना मैं कुल जाते हो ना ये ना मनुक मैं वा अपी वगा कले मनुक हरे में सातों दिन की हुआ मनुक टा वगा करना इड थी ना वाद पत्ते डक नहने आवीश अब क्या मकाला ही वगला यमु माम पेन वा नंग अपे पाते इन बलान डे कविशा की ना ये पाती प्लान डे कथा करना लसन पुंजीवत कविशा की ओ पुते बिलकट वगाकुल पुंजीडकुडाकरण पुलवान मानुक गे ताता की हुआ अपे ताता तमाय उड़दाटे वाऊ की हुए तीन बलन पुते में उड़ातन बढ़ाती ना लसन ट में नीति रखते ना पुताल पेर में थी वगे पुताल पुलवान ताम ना तारे तमाय नीति की नेक अपे मुले वर्दे पेर मुझे इतने काम वाला देखा आहार तो वही मुझे देखने का वाकी मैं बरान न पोंग पोछी वाले वो काम कर लेती ना बटू कारुवील मैं वाकी पुताल टा पुलवां बंडक्का अक्काली वाकी देवल माल पोछी वाले माल प्रमाणे हर प्रमाण टा अलू पल्ला ये विनुटा पुलवां पुताल टा पोछी वाले मैं वाकी वाला करन धन्नवा गुड़ाक गेवल वाले मैं वाकी माल हजारती बटे वहाँ टे माल कस अभी तुम्हें अड़क इलूलवा वसल से अपीट अभी वारीपूंगे उत्साह पड़ी कल मे वे असन गेवत्ता व्याकरण
උඹේ බලමු මනුක මේ මොනවාද පාරා ඇහුවා මේ නිමිති අර ගොටු කොල්ල ඊට එහා පැත්තේ කංකුම් අර තියෙන්නේ සාරණ ඊට මෙහා පැත්තේ මුකුණු වැන්න ඕච්චවල තියෙන්නේ වම්බටු බණ්ඩක්කා වගේ එළවලු මනුක කියාගෙන කියාගෙන ගියා රම්බේ කරපිංචා අමුමිරිස් අපි අඩෙන් ගෙනෙන්නේ නැහැ තාත්තා කිව්වා මටත් ආසයි අපේ වත්තේ වගා කරන්න පාරා කිව්වා බොහොම හොඳයි දුව මමත් එළවලු කරලා ටිකක් දෙන්නම් බලන්න පුතේ ඒ වගේ පුතාලා ගෙදරත් පගහක් අතුල ගහක් අතර ගන්නවත් කරන්න පාව මේ පේනව නේද ආකදාන බාධන වලින් ලස්සනට සරු සාරවත් විදිහට කොම්පෝස් හදලා පුතාලා ගෙදර දුර ඉෂ්ටි කරන එම මුකසල තම හරවත් විදිහට බැහැර කරලා වගේ කොම්පෝස් හදලා පුතාලට පුළුවන් මේ විදිහට ලස්සන වගාවක් කරන්න දෙන්දුවේ පුතේ උතරා දුවලා අමතක කරන්න එපා මේ වගේ වගාවක් මනුකුල වගා කරන්න උතරාට ලැබෙන ඉඩානුව වගේම දෙමාපියන්ගේ අයලාගේ අච්චලාගේ සහගයන් අරගෙන මේ වගා කරොත් පුතාලට සෞඛ්‍ය සම්පන්න හොඳ ආහාර වේලක් ගන්න පුළුවන් ඒ වගේම උතරාගේ මිලමුදු ගොඩාක් ඉතුරු වෙනවා දැන් මේ පුතේ අපි එහෙනම් අපේ ඊගාව මේ පාඩමේ අභ්‍යාස වලට යමු තලගේ ධාතුගෙන පාඩමේ අභ්‍යාසට යමු වාමු වාමු අපිත් වාමු පාඩමේ අභ්‍යාස පාඩම කියවා පස්සු වලට පිළිතුරු ලියන්න ඔය පස්සේ මනුකුගේ ගෙදර ගිය යාළුවන්ගේ නම් ලියන්න ඔව් අපි දන්නවා යාළුවෝ ගෙදර ගියා ඔය ගෙදර ඔය යාළුවෝ කියලා පුතේ පාරා ඉන්නවා ඒ වගේම රාධා ඉන්නවා ආරක ඉන්නවා රාධා ආරා ආරක තමයි මනුගේ ගියපු යාළුවෝ හුඳනවා ඒ වගේම දෙල් ප්‍රශ්නය අහනවා පොළ සම්බෝලය අසභාව කිව්වේ කවුද පොළ සම්බෝලය අසභාව කිව්වේ කවුද පොළ සම්බෝලය අසභාව කිව්වේ රාධා රාධා තමයි කියන්නේ මේ සම්බෝධය තම රසය කියලා ලැබුතේ අපි බලමු ඊගාව ප්‍රශ්නේ පෝච්චවල තිබුණු එළවලු මොනවාද පෝච්චවල තිබුණු එළවලු ගොඩාක් තිබුණා උතාලට මතක ඇති ඒ තිබුණු එළවලු වල වණ්ඩක් තිබුණා වම්බුළු තිබුණා ඒ වගේම තව තිබුණා මිරිස් හදලා තිබුණා කරවිල තිබුණා ඒ තමයි අපට පේන ලෝකා කරලා තිබුණු දේවල් ඒ වගේම අපිට මේ නොපෙනෙන දේවල් තියෙනවා ලෝකා කරලා දුරු වර්ග රම්පා කරපිංචා වගේ දේවලුත් මේ ගැති වෙනවා දුවේ පුතේ බලමු මොකද්ද යන ප්‍රශ්න කියලා උංචි ගෙවත් කුතු ආරා හිතර ගත්තේ මොනවද පාර හිතර ගත්තා එයත් ගෙවත්තක් හදනවා කියලා බලට බලන්න පුළුවන් පාර කියනවා මටත් ආසයි අපේ වත්තේ වගා කරන්න ඔව් අපිට පුළුවන් ඒවා කියලා පුතේ පාරාගේ ගෙදරත් වගා කරන්න නම් පොඩි ගෙවත්තක් දාගන්න පාර හිතර ගත්තා කියලා මේ පුතේ සම්පූර්ණ ලස්සන කවියක් තියෙනවා උඹට ජාතික ඇස්මයින් හාමුදුරුවෝ ලියපු කවියක් තියෙනවා ඉතින් අපිට මේ කවිය කියලා අපිට පුළුවන් මේ අනබුණ මෙලෝලු පළතුරු වගේම කොළ වර්ගවල ගුණයක් කතා කරන්න මේ තියෙන්නේ ගුණ ගැන මහින්ද හාමුදුරන් ලිපු ලසන කවි වෙලක් ඒකකින් සාලට ගෙවුම් පුතේ ආයු එන්න ලෙඩ නොවන්න කතොත් මෙන්න මුකුණු වැන්න ඇහි පෙනුම දියුණු වේවි සේරුදු මදුරු පෙරේවි ඇගේ කදිම උප වැටේවි ඉබේ නියම සැප ලැබේ කාදතිමින් පුළුවන්න ගෙනක අපේ දන්නම් පුළුවන්න බැල්ලුම කන්නමයි වක්ය සම්බෝලයක් හෙර කන්න පුළුවන් දම අකුදයක්
හැටියට පාවිච්චි කරනවා ද්වීපයේ අපිට කරන්න එපා අපේ අතීතයේ මුමිතෝ ආහාර හැටියට ගත්තේ මේ වගේ බෙහෙත් ජාති ඉතින් ඔබට ඕ නිරෝගීව අවුරුදු 80ක් දවසක් අවශ්‍යද ගතකලේ ඒ ඔවුන් ගත්ත මේ ආහාර රටාව නිසා ඉතින් ද්වීපයේ අපිත් මේ පුදුම ආහාර රටාවෙන් ඉඳලා මේ වගේ ඖෂධීය ආහාර වර්ග අනුභව කරන්න උත්සාහ කරන්න උදාලා ශක්තිය ධෛර්ය ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. හොඳයි දුවේ පුතේ අපි බලමු ගාව අභ්‍යාසය අනුපිළිවෙලට සකස් කරන්න නැවත ලියන්න මේ තියෙන්නේ අපි පාඩමේ කියවූ කතා කළ ඉවත්තක කලහිතවන ආකාරය සම්බන්ධව ඔහු අනුභව හේති පිනවා කලෙ හිටවන්න සිටුවන්න සුසු බඳුනක් ගන්න බඳුමේ පතුළු සිදුරු කරන්න පෝර පස්වයින් බඳුන පුරවන්න ජලය දමන්න රැක බලා ගන්න ඉන්පුතේ අපි මෙම කරුණු ටික මෙම කරුණු පහ අපි අනුපිළිවෙලට දෙමු. අපි සාමාන්‍ය පළයක් කරනවා නම් අපි කරන්න ඕන ඉස්ලාම බඳුනක් අරගන්න ඕන. අපි ඒක තමයි පළවෙනි එක. එනම් ලියන්න ඕන පළවෙනි එක සුසු බඳුනක් අරගන්න. ඊළඟට පුතේ අපි කරන්න ඕන බඳුන වතුර කරගෙන යන්න ඕන. බඳුන නැත්තම් ගස් මුණු වෙන නිසා අපි වැඳුල ඇතුලේ සිදුරු කීපයක් ඉඳ ගන්න ඕන. අපි කියන එනම් දෙවෙනි එක තමයි ලියන්න ඕන බඳුන පතුලේ සිදුරු කරගන්න කියන කාරණය. ඔබට පුළුවන් අනේ රක් කරලා නැත්තම් වෙන උපකරණයක් ආධාරයෙන් බඳුන සිදුරු කරගන්න. ඉන්පසු තමයි පොහොර පස්වෙන් බඳුන පුරවන්නේ. පොහොර හරිට අපි ඉවත් වෙන කුණු මසල වලින් සදාගත්ත කොම්පෝස්ට් පාත් ඉතාම සුසුයි පැලයක් හිටවන්න. ඉතින් පොහොර පස්වෙන් බඳුන පුරවා ගන්න පුළුවන් තමයි කාරණය. පස තමයි පුතේ අපේ පුරණ කාරණ තමයි පළවෙ සිදුවන්නේ. වෙන අනතුරුව ජලය දමන්න රැක බලා ගන්න. ඔබ පුතේ අනිවාර්යෙන්ම අපි පැලයක් හදලා ඒ ජලය දමන්න ඕන. ඒ වගේම රැක බලා ගන්න ඕන. ඒ කියන්නේ අපි ප්‍රථම පැලය නරතු කරන්න ඕන. පැලේ වඩන ගැන සොයා බලන්න ඕන. ඒක අවශ්‍ය කරන ජලය ලබා දීම සාහිතු ලබා දීම කරන්න ඕන. හොඳයි පුතේ අපේ පාඩම අවසානයි. උදාලට දුරට මේ පාඩමෙන් දැකීමක් වගේම වර ලොකු නිමක් අවබෝධයක් ආවනම් අපේ උද හින්දු විබුදි අපි අලුත් පාඩමකින් හමුවෙමු. අපි එනම් ඉල්ලා ඉන්නවා.